සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ හැමෝටම. ඔන්න ඉතින් වෙනදා වගේම සුපුරුදු විදිහට අදත් ඔයාලට අරගෙන ආවා ප්ලාන්ට් තුනකින් පැකේජ් එකක්. ඉතින් අපි බලමු මේ පැකේජ් එකට මොනවද තියෙන ප්ලාන්ට්ස් ටික කියලා. ඉස්සෙල්ලාම තියෙනවා මෙන්න මේ අමාලියා ප්ලාන්ට් එක. අඩියකට වඩා උසයි. මෙන්න මේ විදිහට මල් දෙකක් එක්ක මේ විදිහට තමා මුල් තියෙන්නේ. කට් කරගන්න පුළුවන්. මෙන්න මේ අමාලියා ප්ලාන්ට් එක තියෙනවා පළවෙනියට. දෙවෙනියට තියෙනවා මෙන්න මේ පෙරිසිටා ප්ලාන්ට් එක. එයාගේ මේක නම් පරණ වෙලා තියෙන මල, මේ තියෙන්නේ අලුත් මල. මෙන්න මේ විදිහට තමා මුල් තියෙන්නේ. ටොප් කට් සීසන් එකක්. මං හිතන්නේ දැන් මාස 3ක් විතර වෙනවා මේක කට් කරලා. හොඳට මුල් ඇදලා තියෙන්නේ. මෙන්න මේ විදිහට තියෙන්නේ ඒ ප්ලාන්ට් එක. තුන්වෙනියට තියෙනවා මෙන්න මේ ස්වීට් ඩ්‍රීම් ප්ලාන්ට් එක. එයත් මල් දෙකක් එක්ක තමා තියෙන්නේ. මෙන්න මේ විදිහට මුල් ටික තියෙන්නේ. මේ තියෙන්නේ තුන්වෙනි ප්ලාන්ට් එක. ඉතින් මේ ස්වීට් ඩ්‍රීම් ප්ලාන්ට් එක පෙලිසිටා ප්ලාන්ට් එකත් එක්ක තියෙන මෙන්න මේ අමාලියා ප්ලාන්ට් එක. මේ ප්ලාන්ට් තුනේ පැකේජ් එක ඔයාලට ගන්න පුළුවන් 3600කට. මේ පැකේජ් එක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් 074 146 70 77 කියන මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා මේ ප්ලාන්ට් එක ඕඩර් කරගන්න පුළුවන්. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.